ආයුබෝවන් අද අපි කෙටියෙන් කතා කරමු චූටි පැටවුන්ට එක්ක වැටීම කියන කාරණාව ගැන. අලුත උපන් චූටි පැටවුන්ට වැඩි වශයෙන් දකින්න තියෙන කාරණාවක් තමයි එක්ක වැටීම කියලා කියන්නේ. චූටි බබාලට එක්ක වැටෙද්දී අම්මලා ගොඩක් බය වෙනවා. වැඩිහිටි අපටත් එක්ක වැටෙද්දී ලොකු අපහසුාවක් දැනෙනවානේ. ඉතින් මේ හේතුව නිසා අපේ අම්මලා වැඩියෙන් බබාගේ බඩ කොච්චර පිරලා තිබුණත් චූටි බබාට කිරිම බොවනවා. ඒ වුණාට මේ දේ ගොඩක් නුසුදුසු දෙයක්. මොකද ඕනෑවට වඩා චූටි පැටියට කිරි පෙවුනහම එයාට කිරි වමනේ යන්න පුළුවන්. මේ කිරි වමනේ යන නිසාත් චූටි පැටියට ඒකෙන් ලොකු හානියක් වෙන්න පුළුවන්. චූටි පැටවුන්ට බහුලවම එක්ක වැටෙන්න හේතු මොනවද? මේ චූටි බබාලගේ ශරීරයේ උරස් කුහරයයි උදර කුහරයයි වෙන් කරන මහා ප්‍රාචීරය තාම හොඳින් වැඩිලා නැහැ. ඒ කියන්නේ හොඳින් පරිණත වෙලා නැහැ. වැඩිහිටි අයගේ වගේ නෙමෙයි චූටි බබාලා ඇඬුවාම, කිරි බිව්වහම, චුට්ටක් දැඟලුවාම, ඒ වගේම චූටි බබාලා ඔහේ කියවගෙන යද්දී මේ එක්ක වැටෙන එක නිතරම සිදුවෙන දෙයක්. මහා ප්‍රාචීරය ඉහළ පහළ යන එක සාමාන්‍ය කාරණාවක්. නමුත් මේ එක්ක වැටෙද්දි සිද්ධ වෙන්නේ මහා ප්‍රාචීරය ඔහේ එයාට ඕන විදියට හිතුමනාපෙන ඉහළ පහළ යන එක. ඉතින් මේ හේතුව නිසා එක්ක වැටීම සිද්ධ වෙනවා. ඒ වගේම ලොකු අයට එක්ක වැටෙද්දි අපහසුාවක් දැනෙනවානේ. ඒ වුණාට චූටි පැටවුන්ට එක්ක වැටෙද්දි ඒ ගැන කරදර වෙන්න අවශ්‍ය නැහැ. මොකද චූටි බබාලට එක්ක වැටෙන එක සාමාන්‍ය දෙයක්. ඒකෙන් එයාලට වේදනාවක් ඇති වෙන්නේ නැහැ. බබාගේ එක්ක වැටෙන එකට කරන්න බෙහෙත් මොන හරි තියනවද? නැහැ. බෙහෙත් වර්ග මොකුත් නැහැ එක්ක වැටෙන එකට කරන්න. චූටි බබා එයාගේ වයසින් පරිණත වෙද්දී එයාගේ ශරීරය ඇතුළත තියෙන අවයවයන් නිසියාරින් පරිණත වෙද්දී මේ සුළු අපහසුතාවන් එයාගෙන් මගහැරලා යනවා. එක්ක වැටෙන එකත් එයා පරිණත වෙද්දී නවතිනවා. ඒ වුණාට චූටි බබාලගේ එක්ක වැටෙන එකට අතීතේ ඉඳන්ම කරපු කෙමක් තියෙනවා. ඒ මොකද්ද දන්නවද? අතීතයේ අපේ අම්මලා චූටි බබාලගේ එක්කාව නවත්තන්න මේ ප්‍රසිද්ධ කෙම අනුගමනය කරලා තියෙනවා. චූටි බබාගේ ඇඳුමේ නූල් කෑල්ලක් අරගෙන අම්මාගේ කෙල ඒ නූල් කෑල්ලේ තවරලා චූටි පැංචාගේ නළලෙන් තියෙනවා. මේකෙදි වෙන්නේ චූටි බබාට ඒ සීතල දැනීම නිසා එයාගේ අවධානය වෙනස් වෙනවා. එතකොට එයාගේ ඇඟ ඇතුලේ මාංශ පේශීනුත් ඒ සීතල දැනුන තැනට අවධානය යොමු කරන නිසා වෙනස් වෙනවා. ඉතින් මේ හේතුව නිසා චූටි පැංචාගේ එක්ක වැටීම සමහර විට නවතින්න පුළුවන්. ඒ වගේම මේකට කරන්න හොඳ විසඳුමක් තියෙනවා. මේ ක්‍රමය මම කරන ක්‍රමය. චූටි පැංචාට එක්ක වැටෙද්දී ඔඩිකොලොන් බිඳු කිහිපයක් අල්ලට අරගෙන ඒක නළලෙන් තියනවා. එතකොට ඒ සීතල නිසා චූටි පැංචාගේ අවධානය වෙනස් වෙලා එයාගේ එක්කාව නවතිනවා. එක්කාව මඟ හරවා ගන්න මේක අපිට උපකාර වෙනවා. ඉතින් චූටි බබෙක් ඉන්න ඔයා මේ වගේ සාමාන්‍ය කරුණු ගැන හොඳ අවබෝධයක් තියාගන්න ඕනේ. චූටි පැංචාට එක්ක වැටෙන එකට බය වෙන්න එපා. මේ වගේ ඔඩිකොලොන් කිහිපයක් යාගෙන නළලට තියලා බිඳු කිහිපයක් තියලා එක්කාව මඟ හරව ගන්න උත්සාහ කරන්න.